සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා madoosweethome YouTube channel එකට. ඉතින් ඔයාලට පේනවා ඇති පිගානේ තියෙනවා තෝසේ. නමුත් මම අද මේ තෝසේ හැදුවේ උඳු ඇට වලින්වත් උඳු පිටි වලින්වත් නෙවෙයි. නමුත් මම අද මේ හදපු තෝසේ ගොඩක් soft එකට තියෙනවා. පාන් පිටි පොඩ්ඩක්වත් නැතුව හදන මේ තෝසෙක හදන්නේ කොහොමද කියලා අපි වීඩියෝ එක පැත්තට ගිහින් බලමු. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා මේ දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. මේ සඳහා ඕන වෙනවා මුං ඇට ග්‍රෑම් 150ක්, හාල් පිටි ග්‍රෑම් 150ක්, මිටි කිරි, පොල් වතුර, ඒ වගේම සීනි තේ හැන්දක්, රසායන ලුණු. අපි මුලින්ම අපේ මුං ඇට ටික හොඳින් පැය 6ක විතර කාලයක් වතුරින් මේක පොඟව ගන්න ඕන. ඉතින් මම දැන් මේක හොඳින් පොඟවගෙන තමයි තියෙන්නේ. මේ විදිහට හොඳින් පොඟව ගන්න. දැන් අපි මේක හොඳට පේස්ට් එකක් විදිහට බ්ලෙන්ඩ් කරගන්න ඕන. මම මේ ටික ඔක්කොම දැන් බ්ලෙන්ඩ් කරගෙන තියෙන්නේ. මම කොටාගෙන ආව අපේ මුං ඇට ටික. ඉතින් මම දැන් මේකට අපේ පොල් වතුර වලින් ටිකක් මේ විදිහට එකතු කරනවා. ඊට මේක හොඳට කවලම් කරන්න. ඉතින් මේ විදිහට හොඳට කවලම් කරගත්තට පස්සේ මම මේ විදිහට අපේ මිශ්‍රණය හදාගන්න වාජනය අරගෙන එකට මේ විදිහට ටිකක් දාලා දැන් මේ විදිහට තද කරනවා. එතකොට අපේ මේ මුං ඇට එකේ කැලි ටික අයින් වෙලා මේ විදිහට පේස්ට් එක වගේ ටික යනවා. ඉතින් මේ තියෙන අපේ මුං ඇට පේස්ට් එක. අපි දැන් මේකට අපේ හාල් පිටි ග්‍රෑම් 150 මේ විදිහට එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මම දැන් අපේ සීනි තේ හැන්දක් දාලා මේක ටිකක් හොඳින් මේ විදිහට කවලම් කරගන්නවා. දැන් මම මේකට අපේ පොල් වතුර ටික මේ විදිහට එකතු කරගන්නවා ටිකෙන් ටික. මම අද මේකට පොල් වතුර කෝප්පයක් අරගත්තා. ඉතින් අපි මෙන්න මේ විදිහට අපේ මේ මිශ්‍රණය පොල් වතුර දාලා හොඳින් කවලම් කරගන්න ඕන. මේ විදිහට කවලම් කරගත්ත මිශ්‍රණය මම දැන් මේ විදිහට හොඳින් වහලා පැය 6ක් පිපෙන්න තියනවා. මම තාම අපේ මේ මිශ්‍රණයට ලුණු එකතු කරේ නැහැ. ලුණු එකතු කරන්නේ පැය 6ක් මේක පිපෙන්න තිබ්බට පස්සේ. ඉතින් මේ තියෙන්නේ අපි පැය 6ක් 7ක් පිපෙන්න තියපු අපේ මිශ්‍රණය. ආල්ට ඒක මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ආල්ට පේනවා ඇති අපේ මේ මිශ්‍රණය හොඳටම පිපිලා තියෙන්නේ. මම දැන් මේක මේ විදිහට හොඳින් කවලම් කරගන්නවා. ඒ වගේම මම දැන් මේකට රසායන ලුණුත් එකතු කරනවා. දැන් මම මේකට අපේ මිටි කිරි ටිකෙන් ටික එකතු කරනවා. ඉතින් ඔන්න දැන් අපේ තෝසි මිශ්‍රණය හරි. මම දැන් මේකට බීට් කරගෙන මේ විදිහට බිත්තරයක් එකතු කරනවා. මේ බිත්තරය අත්‍යවශ්‍යම නැහැ. මම මේක එකතු කරන්නේ අපේ මේ තෝසෙකේ රස වැඩි කරන්න. ඔන්න ඉතින් දැන් අපේ මුං තෝසෙ මිශ්‍රණය හරි. අපිට දැන් තියෙන්නේ මේකෙන් රසම රස තෝසෙ හදාගන්න. ඉතින් මම දැන් අපේ තෝසෙ දෙකේ මේ විදිහට ඉපේ තියාගෙන රත් කරගෙන තියෙනවා. මම මේක තෙල් ටිකක් තවරන් තියෙනවා. මම දැන් මේකට අපේ මිශ්‍රණය මේ විදිහට දාගන්නවා. ඉතින් මේ විදිහට අපේ තෝසෙකේ උඩ යන්තම් ලා කොළ පාට වගේ වුණාට පස්සේ කියන අපේ තෝසෙකේ පාට වෙනස් වුණාට පස්සේ මම මේ විදිහට වටේ ටික ටිකක් පුරු කරගෙන මේක දැන් මම අනිත් පැත්ත හරව ගන්නවා. ඉතින් අපේ මේ තෝසෙ හදනකොට අපි මේක ගොඩක් අඩු ගින්දරේ තමයි හදා ගන්න ඕන. වැඩි ගින්දරේ හදා ගන්න ගියොත් අපේ මේ තෝසෙක හදිට එන්නේ නැහැ.
ඉතින් අපි මේ විදිහට අපේ අනිත් තෝසෙ ටිකක් හදාගමු. අපි මේ තෝසෙ එක හදලා ඉවරයි. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ රස ගුණ පිරුණ අපේ මුං ඇට තෝසෙ තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක පොඩ්ඩක්වත් අද ගතියක් නැහැ. ගොඩක්ම මෘදුයි මේ අපේ තෝසෙ එක. ඉතින් මම අද අපේ තෝසෙ එක කන්න මම හදාගත්ත පරිප්පු ඒ වගේම පොල් සම්බල්. ඉතින් ඔයාලට සාමාන්‍ය තෝසෙ කන්න පාවිච්චි කරන ඕනම දෙයක් එක්ක මේ අපේ තෝසෙ එක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා දැන් අපි ගොඩක් වෙලාවට හදන්නේ එක පාන් පිටි වලින් හදනවා. එහෙමත් නැත්නම් උඳු පිටි වලින් තමයි අපි මේ තෝසෙ හදන්නේ. ඒත් මම අද ඔයාලට කියලා දුන්නා පෝෂණීය විදිහට කොහොමද මුං ඇට වලින් මේ විදිහට හදාගන්නේ කියලා අපේ තෝසෙ එක. ඉතින් ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න අනිවාර්යෙන්. මොකද එතකොට ඔයාලටත් ඔයාලගේ පවුලේ අයටත් මේ වෙනස දැක ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ තෝසෙ එක ගොඩක්ම රසයි. මේ වගේ තිබුණට උඳු වලින් හදන තෝසෙ එක වගේම මේ තෝසෙ එකත් ගොඩක්ම රසයි. ඉතින් ඔයාලා මම ආයෙත් කියනවා මේක හදලා බලන්න. ඉතින් ඒ වගේම ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයාලට මොනවා හරි ගැටලු මතුවන පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේ ඔයාලගේ වැදගත් අදහස් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් රසම රස කැමකින් ඔයාලා හමු වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.